මම මේ රටේ ලෝකේ ජනතාවට කියන්නේ මම මෙතැන් පටන් උද්ඝෝෂණයක් පටන් ගන්නවා. මේ උද්ඝෝෂණය පටන් ගන්නෙ සනාට විරුද්ධව. මූ මට කියලා දෙන්නේ නෑ WhatsApp එක ලොක් කරන විදිය. ඒක කියලා දෙනකම් මම මාරාන්තික උපවාසයක් කරනවා. අනිවාර්යයෙන්ම තුන් වේලම මම කනවා. කාලා බීලා නිදා ගන්න මං රැයට ගෙදර යනවා. ගෙදර යනකොට හුංගෙක්ව මම මෙතනින් ගෙනත් තියලා යන්නේ. ආයේ පහුවදා උදේට මම එනවා. මං මැරෙනකල් මේ උපවාසය කරනවා කාලා බීලා. සනා මට මේ දේවල් කියලා දුන්නේ නැත්තම් මූ මගේ තනතුරෙන් ඉල්ලා අස් වෙන්න ඕනේ. ටෙක් සනා තනතුරෙන් ඉල්ලා අස් වෙන්න ඕනේ මට කියලා දුන්නේ නැත්තම්. ඒක තමයි මගේ එකම ඉල්ලීම. මං මැරෙනකල් මේ උපවාසය කරනවා. ගස් බල්ලා මං කොච්චර දේවල් මෙච්චර කාලයක් තොට කියලා දුන්නද? අම්මෝ විහිළුවක් කරේ බං, විහිළුවක් කරේ, පොඩ්ඩක් තැන හදාගන්න කිව්වේ. අයියෝ හිතෙනවා හිතෙනවා හිතෙනවා. ඉතින් ගයිස් ඔයාලගේ WhatsApp එක ලොක් කරන්න එක එක ජාතිය ඇප් ලොක් දාන්න අවශ්‍යතාවයක් ඇත්තෙම නෑ. මොකද කියනවා නම් WhatsApp එකේම ෆීචර් එකක් දීලා තියෙනවා ඔයාලගේ WhatsApp එක ලොක් කරගන්න. ඒ කියන්නේ මේ පාස්වර්ඩ් එක දන්නේ නැතුව ඔයාලගේ WhatsApp එකට කිසිම වෙලාවක ලොග් වෙන්න බෑ. ඉතින් ගයිස් පාස්වර්ඩ් එක දන්නේ ඔයා විතරයි. ඒ හින්දා වෙන කාටවත් ඒක ලොගින් එකක් ගන්න විදියක් ඇත්තෙම නෑ. අද මං ඔයාලට කියලා දෙනවා කොහොමද ඔයාලගේ WhatsApp එකේම WhatsApp එක ලොක් කරන්න කියලා. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. අනිවාර්යයෙන්ම ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ යාළුවාට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. අපි බහිමු වීඩියෝ එකට. ඉතින් ගයිස් මුලින්ම ඔයාලා WhatsApp එකට යන්න. WhatsApp එක ඕපන් කරගත්තට පස්සේ මේ වගේ ඩොට් තුනක් ඔයාලට උඩින් බලා ගන්න පුළුවන්. මේ ඩොට් තුනට යන්න. ඊට පස්සේ settings කියලා එකක් තියෙනවා. settings කියන එකට ගියාට පස්සේ මේ වගේ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. ඊට පස්සේ ඔයාලා බලා ගන්න privacy කියලා එකක් තියෙනවා. මේ privacy එකට යන්න. privacy එකට ගියාට පස්සේ යටට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ app block කියලා තියෙනවා. මෙන්න මේක ක්ලික් කරගන්න. මේ ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ ටික enable කරන්න ඕනේ. මේක enable කරාට පස්සේ ඔයාගේ fingerprint එක තියන්න එයි. නැත්තම් ඔයාගේ pattern එක ගහන්න එයි. fingerprint එක තියන්න. ඊට පස්සේ කොච්චර වෙලාවකින්ද ඔයාගේ WhatsApp එක ලොක් වෙන්න ඕනේ. ඒක ඔය මෙතනින් සිලෙක්ට් කරන්න. තප්පර 30කින් නම් එහෙමයි. 1 minute වලින් නම් එහෙමයි. මේ විදිහට සිලෙක්ට් කරලා ඔයා මෙහෙමම බැක් වෙන්න. එතකොට මේ කියන ටයිම් එකේදී ඔයාගේ WhatsApp එක ඉබේටම ලොක් වෙනවා. ඔයාලට මම පෙන්නනවා මෙහෙම බැක් වෙන්න. බැක් වෙලා මේ ක්ලියර් කරාට පස්සේ ආයෙ මං ලොග් වෙනවා. ඉතින් ගයිස් විනාඩියකට පස්සේ ඔයා ඔයාගේ WhatsApp එක චෙක් කරලා බලන්න. ඊට පස්සේ ඔයාටත් බලා ගන්න පුළුවන් ඔයාගේ WhatsApp එක ලොක් වෙලා තියෙනවා. පැටර්න් එක දාන්නේ නැතුව ඔයාගේ WhatsApp එක අන්ලොක් කරගන්න බැරි බව ඔයාටත් තේරෙයි. ඉතින් ගයිස් වීඩියෝ එක නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ යාළුවාට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම්. Good bye.